සුබ දවසක් කියලා පිළිගන්නවා හැමදෙනාම. ඔයාලා මේ වීඩියෝ ගන්නවා Electro YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ ඕනම hand free එකකට subwoofer එකකට audio system එකකට සවිකල හැකි Bluetooth device එකක් හදාගන්න විදිය. මම මේකට යොදාගෙන තියෙන්නේ භාවිතයෙන් අයින් කර Bluetooth hand free එකක්, mobile battery එකක් සහ mobile එක hand free port එක. මම මේ යොදාගෙන තියෙන Bluetooth hand free එකක එකක් වැඩ කරන්නේ නැහැ. බැටරිය එකක් අවුට් වෙලා තින්නේ. ඒක මේ වැඩේ කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට ඕන මේකේ සර්කිට් එක විතරයි. හොඳයි එහෙනම් අපි දැන් බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඔයගොල්ලෝ තාමත් Nuwa Electro YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ මේ bell icon එකත් click කරගෙන යන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ වීඩියෝ මම දාපු ගාම බලන්න. මුලින්ම මේ බැටරියයි USB වල වයරුයි ඔක්කොම ඉවත් කරගෙන ඉන්න ඕනේ. දැන් මේ බැටරි ලයින් වලටයි ඉයර් ලයින් වලටයි සාමාන්‍ය ප්‍රමාණයේ වයර් 6ක් මෙන්න පාස් ගන්න ඕනේ. හරි මම දැන් වයර් ඔක්කොම පාස් කරගෙන ඉවරයි. දැන් මේ සර්කිට් එක බැටරියට අලව ගන්නයි මට ඕනේ. ඒකට මම පාවිච්චි කරන්නේ ග්ලූ ගන් එක. එක බැටරියට අලව ගත්තා. දැන් අපි ගානට වරද්ද ගන්නතු ධන ඍණ අග්‍ර බලලා බැටරියට පාස් ගන්න ඕනේ. දැන් ඔයාලට පේන්නේ සාමාන්‍ය විදිහටම ඔන් වුණා. ඊළඟට අපිට තියෙන 3.5 පෝට් එක බැටරියට අලවගෙන ඒ අදාළ වයර් එකකට පාස් කරන්න විතරයි. තියෙන්නේ මම කර 3.5 ampere port එක. මේක බැටරියට අලවගෙන ඊට පස්සේ අපිට පුළුවන් ඒකට එන ලයින් ඔක්කොම පාස් කරන්න. සර්කිට් එකේ ග්‍රවුන්ඩ් ලයින් දෙකම එකට සම්බන්ධ කරලා hand free port එකේ ග්‍රවුන්ඩ් ලයින් එකට පාස් කරනවා. ඊට පස්සේ සර්කිට් එකේ
left right line එක hand free port එකේ left right line එකට පාස් කරන්න ඕනේ. හරි මම දැන් මේක හදාගෙන ඉවරයි. දැන් බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයාලට පේනවා මේක දැන් මගේ මොබයිල් එකට කනෙක්ට් වෙලා තියෙන්නේ. සින්දුවක් ප්ලේ කරලා බලමු. මේ ගොඩක් හොඳට වැඩ කරනවා. ඉතින් මේ වගේ හෑන්ඩ් ෆ්‍රී එකකට විතරක් නෙමෙයි අපිට සබ් වූෆර් එකකට කාර් ඔඩියෝ සිස්ටම් එකකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකකුත් දාගෙන යන්න, කමෙන්ට් එකකුත් දාන්න. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.